හයි අද මං ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ අපේ වෙබ්සයිට් එක ඩෙවලොප් කරන්න ඕනි වෙන හොස්ටිම් පැකේජ් එක අපි කොහොමද පර්චේස් කරන්න කියලා. මේ හොස්ටිම් පැකේජ් එක කියන එකට පුංචි ඩිෆිනිෂන් එකක් දෙන්න. ඉතින් මේක ඉන්ටර්නෙට් එකේ තියෙන ස්පෙෂල් ප්ලේස් එකක් කියලා කියන්න පුළුවන්. අපිට ඒකේ අපේ වෙබ්සයිට් එකට අදාළ ඉමේජස්, ෆයිල්ස්, වීඩියෝස් වගේ දේවල් හොස්ට් කරලා තියන්න පුළුවන්. එතකොට ඔයාගේ ඩොමේන් නේම් එක කවුරු හරි ඒ කියන්නේ URL එකෙන් මෙන්න මේ විදිහට එන්ටර් කරාට පස්සේ එයාට ලේසියෙන්ම ඔයාගේ වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයාගේ වෙබ්සයිට් එකට අනිවාර්යයෙන්ම ඩොමේන් නෙම් එකකුයි හොස්ටින් පැකේජ් එකකුයි ඕන වෙනවා. එහෙනම් අපි දැන් බලමු අපේ හොස්ටින් පැකේජ් එක පර්චේස් කරන්නේ කොහොමද කියලා. මේ හොස්ටින් පැකේජ් එක පර්චේස් කරන වැඩේටත් මම යන්නේ namecheap.com කියන වෙබ්සයිට් එකට. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ මෙනු එකේ බලා ගන්න පුළුවන් හොස්ටින් කියලා තියෙනවා. මේ හොස්ටින් එක උඩ වයිකර්ස් එක තියන්න. ඊට පස්සේ මේක ඔප්ෂන් එකක් තියෙනවා shared hosting කියලා. මේ shared hosting කියන link එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඔයාට එක එක විදිය හොස්ටිම් පැකේජස් ගන්න පුළුවන්. ඉතින් මට මේ වෙලාවේ මම යූස් කරන්නේ මෙන්න මේ ෂෙයාර්ඩ් හොස්ටින් එක. මොකද මේක ගණන් අඩුයි. ඔයාගේ බිස්නස් එක අලුතෙන් පටන් ගත්ත එකක් නම් ඔයාගේ බිස්නස් එකට ලොකු ට්‍රැෆික් එකක් එන්නේ නැත්නම් ඔයාට මේක දැනට මේ පැකේජ් එක යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයා ඉගෙන ගන්න වැඩවලට වුණත් ඔයාට මෙන්න මේ පැකේජ් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මෙතන පැකේජස් තුනක් තියෙනවා. මේ තුනෙන් මම යූස් කරන්නේ මෙන්න මේ මැද තියෙන පැකේජ් එක, මේ $2.98 පැකේජ් එක. හරි, එතකොට ඒකට හේතුවක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ පළවෙනියට තියෙන පැකේජ් එකේ වෙබ්සයිට්ස් තුනයි දාන්න පුළුවන්. ඊට පස්සේ SSD එකේ ලිමිටේෂන් තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. හැබැයි මෙන්න මේකේ අපේ දෙවෙනියට තියෙන පැකේජ් එකේ අන්ලිමිටඩ් වෙබ්සයිට් කියලා තියෙන. ඒත් අපිට අන්ලිමිටඩ් දාන්න බෑ. හැබැයි මේ පළවෙනි පැකේජ් එකට වඩා මේකේ බෙනිෆිට් ටිකක් තියෙනවා. ඒ හින්දා මම මේ දෙවෙනි පැකේජ් එක ගන්නවා. ඉතින් ඔයාගේ අවශ්‍යතාවය අනුව ඉතින් ඔයා හිතන්නකෝ ඔයා මේක try කරන්න, ඒ කියන්නේ මේක ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයා මේ පළවෙනි එක try කරලා බලන්න පුළුවන්. ඉතින් මම නම් recommend කරන්නේ ඔයාට මේ දෙවෙනි පැකේජ් එකෙන් පටන් ගන්න කියලා. එහෙනම් මම මේ දෙවෙනි පැකේජ් එක ගන්න මේ get started කියන බටන් එක උඩ click කරනවා. හරි. ඊට පස්සේ මට මේකට යන cost එක ඩොලර් 34.88ක්. එතකොට මේක ලංකාවේ සල්ලි වලින් ගත්ත රුපියල් 10000කට වගේ කිට්ටුයි. හරි. එහෙමනම් ඔයාට මේකට පේමන්ට් එක කරන්න ක්‍රෙඩිට් කාඩ් එකක් හරි ඩෙබිට් කාඩ් එකක් හරි තියෙන්න ඕනි. එහෙමනම් මෙතනදී දැන් මෙතන අපි පොඩි කන්ෆිගරේෂන් ටිකක් තියෙනවා. දැන් ඔයාලට තියෙන ඉතින් මේ ස්ටෙප් 2 එකේ තියෙනවා domain name connection කියලා. හරිද? දැන් අපෙන් අහනවා අපි ඒ කියන්නේ දැන් අපි ඔයාලට මතක නේද අපි කලින් වීඩියෝ එකේදී අපේ ඒ කියන්නේ domain name එක purchase කරා. එතකොට ඔයාලට new domain එකක් නෙවෙයි තියෙන්නේ, existing domain එකක්. ඉතින් ඔයාලට new domain එකක් ඕන නම් ඔයාලට මේ new domain කියන option එක දෙන්න පුළුවන්. හැබැයි මගේ දැනටමත් domain එකක් තියෙන නිසා මම purchase කරලා මම මේ existing domain name කියන එක උඩ click කරනවා. හරි, ඊට පස්සේ චුට්ටක් පල්ලෙහාට scroll කරාට පස්සේ මම දැනට Namecheap එකට sign in වෙලා නැහැ. ඔයා sign in වෙලා තියෙනවා නම් ඔයාලට මේ option එක එන්නේ නැහැ. හරි, ඔයා sign in වෙලා නැත්නම් sign in කියන button එක උඩ click කරන්න. හරි, එහෙමනම් මම හිතනවා අපි කලින් ස්ටෙප් එකේදී Namecheap account එක create කරන්න කොහොමද කියලා කතා කරා. ඒ හින්දා ඔයාට Namecheap account එක හදාගන්න පුළුවන් ඇති කියලා. ඔන්න එහෙනම් මම මගේ account එකට sign in වුණා. හරි, එහෙමනම් මෙතන මගේ verification code එකක් ගිහිල්ලා තියෙනවා. මේ verification code එක මම දැන් enter කරගන්න යන්නේ. හරි, එහෙමනම් මගේ verification code එක මම මේ විදිහට enter කරගත්තගෙන් පස්සේ මගේ login එක success වුණා. හරි, එහෙමනම් දැන් මගේ purchase එක මම ආයෙ continue කරන්න යන්නේ. හරි, ඔයා ආයෙත් අලුතෙන්ම login වුණා නම් ඔයා මේ hosting කියන option එකට ගිහලා මේ shared hosting යන්න. හරි, ඊට පස්සේ අපේ මේ දෙවෙනියට තියෙන option එක උඩ get started උඩ click කරන්න. හරි, ඊට පස්සේ existing domain name යන්න. ඊට පස්සේ මෙතන ඔයාට ඔයාගෙන් අහනවා ඔයාගේ domain name එක තියෙන්නේ Namecheap එකේද එහෙම නැත්නම් third party domain name එකක්ද කියලා. ඉතින් ඔයා අපේ කලින් වීඩියෝ එක විදිහට ගත්තා නම් ඔයාට තියෙන්න ඕනි Namecheap domain එකක්. එතකොට මගේ තියෙන domain එක මට මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාගේ තියෙන third party එකක් නම් ඔයාට මෙන්න මේ විදිහට third party කියන්නේ your third party domain name කියන බටන් එක උඩ click කරලා ඔයාගේ ඒ කියන්නේ වෙන server එක තියෙන එක නම් මෙතන enter කරගන්න පුළුවන්. ඉතින් මම දැන් select කරන්නේ your Namecheap domain name කියන එක උඩ. හරි, එතන මට පෙන්නනවා biztechwithlahiru.com කියලා. ඉතින් ඔයාගේ තව domain තියෙනවා. ඔයාලට මෙන්න මේ වගේ drop down එකකින් select කරලා ඒක තෝරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ connect to hosting කියන බටන් එක උඩ click කරන්න.
හරි එහෙමනම් දැන් මගේ connect to hosting කියන බටන් එකට මම ක්ලික් කරා. එහෙනම් මම දැන් මේක add to cart කරගන්න යන්නේ. එහෙනම් මේ add to cart කියන බටන් එකට ක්ලික් කරන්න. හරි. එහෙමනම් ඔයා add to cart කියන බටන් එක ක්ලික් කරාගෙන් පස්සේ ඔයා වෙන්නේ මෙන්න මේ වගේ page එකකට. ඉතින් මෙතන අපිට දැන් ඕඩර් එක කන්ෆර්ම් කරගන්න තියෙන්නේ. මම මේ කන්ෆර්ම් ඕඩර් කියන බටන් එක උඩ ක්ලික් කරනවා. හරි එහෙනම් අපි දැන් ඇවිල්ලා ඉන්නේ අපේ පේමන්ට් එක කරන page එකට. ඉතින් මේ page එකේදී ඔයා enter කරගන්න ඕනේ ඔයාගේ bank card details. එහෙනම් ඔයාට credit card එකක් හරි debit card එකක් හරි තියෙනවා නම් ඒකේ details මෙතන enter කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ address එක දෙන්න. ඊට පස්සේ ඔයා ටිකක් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා renewal setting කියලා. ඉතින් මේක මම ටික් කරන්න යන්නේ නැහැ. හැබැයි ඔයා හිතනවා නම් ඔයාට මේක ටික් කරලා තියන්න ඕනි කියලා. ඒ කියන්නේ ඔයාගේ payment එක අදාළ දවසට automatically කැපෙන්න ඕනි කියලා ඔයා මේක ටික් කරලා තියන්න. ඉතින් මම මේක save කරන්න මේක ටික් කරන්න යන්නේ නැහැ. හරි එහෙමනම් මම දැන් මගේ continue කියන බටන් එක උඩ ක්ලික් කරනවා. හරි ඊට පස්සේ මගේ continue කියන බටන් එක උඩ ක්ලික් කරලා පස්සේ මම මෙන්න මේ වගේ page එකකට ගියා. හරි ඊට පස්සේ යාළගේ මෙන්න මේ term and condition කියන එකට ටික් එකක් දාලා මේ pay now කියන බටන් එක උඩ ක්ලික් කරන්න. හරි එහෙමනම් මෙන්න මේ විදිහට අපේ payment එක process වෙන ගමන් තියෙන්නේ. හරි ඔන්න එහෙනම් මගේ payment එක success. ඉතින් මාව මෙන්න මේ වගේ page එකකට ආවා. හරි එහෙමනම් මගේ account එකෙන් දැන් $34ක් කැපිලා තියෙන්නේ. ඔයාගේ payment එක success වුණා නම් ඔයා මේ වගේ page එකට එන්න ඕනේ. ඊට පස්සේ ඔයා click කරන්න මෙන්න මේ manage කියන බටන් එක උඩ. හරි එහෙමනම් ඔයාලට බලා ගන්න පුළුවන් අපි සාර්ථකව අපේ hosting package එක purchase කරලා තියෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් කතා කරමු අපි කොහොමද WordPress install කරලා අපේ website එක build කරන වැඩේ පටන් ගන්න කියලා.